දුන්නෙන් වඩින ඉලන්දාරියා. ඒයි බං, ඒයි ඒයි, පොඩ්ඩා කිවසගෙන හිටහන්. අනික ඉතින් දුන්නෙන් වඩින් වඩින්න ඌ ඊතලයක්ක පොඩ්ඩා හිටහන්, ඉවසගෙන හිටහන්. ඒයි ඒයි ඒයි, මං ඉතින් තාත්තේ අවුරුදු 30ක් තිස්සේ මේ ඉවසන් හිටියනේ තාත්තේ. ඉතින් තාත්තාට තේරෙන්නේ නැහැ තාත්තා. ආ, මගේ හෘදේ හද පතලෙන් බොර බොරා නැගෙනව කාන්තිය වේදනාව. තාත්තාට තේරෙන්නේ තාත්තා. මේ මොකද යකෝ, මේකිට වෙලා තියෙ? මේකිට කඩ උන පොරොන්දුව වෙහිලාද? ඈ, මොකද මං බුර බුරා නැගෙනවා කියයි උඹ බල්ලෙක්වත් කෑවද? මේම ගියොත් නම් තාත්තේ තව ටික දවසයි බල්ලෙක්වත් කන්නේ මාව. මේකට බය වෙන්න නම් එපා. බල්ලෙක් නොකෑමට බල්ලෙක්ට කටේ තියන්න බැරි ඒවා කන කොල්ල ඉන්නවා දැන්. බය වෙන්න එපා. මේ තාත්තේ ඈ, දැන් මට තාත්තා මොකද කරන්න කියන්නේ කියන්නකො. මම කියන්නේ පොඩ්ඩක් හයියෙන් කතා කරලා පොඩ්ඩක් උත්සාහ කරපන්. ඉතින් තාත්තේ මම දැන් උත්සාහ ගන්න පටන් ගත්තේ අවුරුදු 20 ඉඳලානේ තාත්තේ. ඔව්, ඒ කතාව නම් ඇත්ත තමයි. නෑ නේ තාත්තේ. ඔව් ඔව්. ඒක ඉතින් කෙල්ල හොඳයි. මුන්ගේ අම්මා උත්සාහ කරන්න පටන් ගත්තේ අවුරුදු 16 දී. මං ඉතින් ඒ කාලේ ගොනානේ කෑවා පිදුරු. තාම ඉතින් පිදුරු තමයි කන්නේ. හැබැයි ඉතින් අම්මලගේ දුවලගේ ඒවට දිමිච්ච උනන්දු ඉගෙන ගන්න තිබ්බනම් මේකේ උපාධි ගහලා මෙලාට. අඩු ගානේ වෛද්‍යවරියක්, එහෙම නැත්නම් ඉංජිනේරියෙක්වත් වෙලා. අනේ ඉතින් උඹ එහෙම වුණා නම් හොඳ තැනකට උඹවත් පිළවහක් කරලා දෙන්න තිබුණා. මේ තාත්තේ මොකද? අද එන්නෙත් හොඳ තැනක එක්කෙනෙක් තමයි. එයාට වාහනයකුත් තියෙනවා. වාහනය? ඔව්. ඉතින් වෙන? මට එයා කෝල් කරයි. වාහනේ ඩ්‍රයිව් කරන ගම. ගෙදර මොනවද විස්තර එහෙම කිව්වේ? ගෙදර විස්තර කියන්න පටන් ගන්න කොටම පොලිසිය අල්ලන තාත්තේ. ඒ මොකද බං, ඒ ගෙදර විස්තර කියන්නේ මේ පැත්තේ තහනන්ද පොලිසිය අල්ලන්නේ? නෑ නෑ නෑ. එහෙනම් ගෙදර විස්තර කියන්නේ කිසිම තහනමක් නෑ තාත්තේ. ඩ්‍රයිව් කරන ගමන් ෆෝන් එකෙන් කතා කර කර යන තහනන්නේ. ඒක ඉතින් ඒ පැත්තේ නෙමෙයි බං, මේ පැත්තේත් එහෙමනේ. දැන් මේ මිනිහා කොහෙද රස්සාව කරනවා කිව්වේ? රැකියාව එහෙම මොකද්ද කිව්වේ? රැකියාව හොඳයි. කියපන්. අධ්‍යාපන ශාස්ත්‍රයට සම්බන්ධ එකක් කියලා තමයි කිව්වේ. අධ්‍යාපන ශාස්ත්‍රයට සම්බන්ධ නම් වාහනයකුත් තියෙනවා නම් සමහර විට අධ්‍යාපන අධ්‍යක්ෂකවරේ, එහෙම නැත්නම් විදුහල්පතිවරේ, අඩුම ගානේ ගුරුවරයෙක් හරි වෙන්න ඕනේ. මං ඒ නට්ටාට නිකම්ම නිකන් ගුරුවරුන්ට කැමති නැහැ. ඒ මොකද? මං ආසයි එයා ටියුෂන් මාස්ටර් කෙනෙක් වෙන. ආ, ඒ මොකද? ටියුෂන් මාස්ටර්ලා කතා කරනකොට අහන් ඉන්න ආසයි. ඔව් ඔව් ඔව්. ඒ ඒගොල්ලෝ ආසයි තියෙන ඉතින් කතා කරන්නේ පන්තිවලදී විතරයි බං, ගෙදරදී නෑ එහෙම. පිස්සු! ඒගොල්ලන් හොඳට දන්නවා ගෑන් ළමයින්ට ආස හිතෙන විදියට හුරතල් විදියට කතා කරන්න. ඔව් ඔව් ඔව්. ඒගොල්ලෝ ආස හිතෙන විදියට හුරතල් කරලා කතා කරයි. අන්තිමට කෙල්ලෝ ටික ඔක්කොම ෆේල් විභාගේ. මට ඉතින් ෆේල් වෙන්න හරි පාස් වෙන්න හරි විභාගයක් නැහැ තාත්තේ. ඔතන මොනේ උරතල් වෙන්න. ඒක මට පේනවා ඒක. අනේ උරතල් වෙන්න තමයි කැමති. මේ ගොඩක් මිනිස්සු කැමති ඉතින් පිට ගෑනුන් හුරතල් කර කර ඉන්න. ගෙදර ගෑනියෝ තමයි හුරතල් කරන්න නලවන්න දන්නේ නැත්තේ. ඔව්, ඒ ඉතින් තාත්තනේ. තාත්තා දන්නේ නැතුනාලු තාත්තේ මේ හැම පිරිමියකටම එහෙම නිකන් මේ බොරු දොස් කියන්නේ නැ බවද? එහෙම නෑ මම යන්න, මම දන්නේ නැද්ද කියලා. උඹ කියලා ආපන්කෝ. අම්මගෙන්ද? අම්මගෙන් අහන්න, අම්ම දැන් ජීවතුන් අතර නෑනේ. ආපන්කෝ, පුංචි අම්මලා 3 දෙනා ගෙනුවේ නැන්ද? වැඩක් නෑ ඒක කතා. මම කිව්වනේ බං, මේ දැන් බලපන් කොම්බේ මල් දුන්නෙන් වඩින ඉලන්දාරියා. තාම නෑනේ. දැන් බලපන් වෙලාව කීයද කියලා. මට මේ වරුවක් හරි කඩේ අරගන්න ඕනේ. දවසම පාඩුවයි බං, කඩේ අරින්නේ නැතුව කියන්නේ මම යනවා. තාත්තට ඉතින් කඩේම තමයි ලොකු. තාත්තට මාව ලොකු නෑනේ. උඹට වැඩිය කඩේ ලොකුයි තමයි කොහොමද? වෙලාවකට ඉතින් බලපන් උඹත් අම්මේ කඩයක් වගේම තමයි බං. වෙනසකට තියෙන්නේ ඉතින් උඹෙන් කිසි ලාභයක් නෑ, වියදම විතරයි. මේ මම යනවා, මම යනවා. මේ තාත්තේ, අනේ තාත්තේ, තාත්තා ගියාට පස්සේ බැරි වෙලා හරි ආවත් එහෙම. ආවොත් ටයර් කඩේට එන්න කීපක් මම යනවා. ඒ මොකදද? අයි තාත්තු මේ ටයර් මාරු කරන්න එන වාහන වලට ජැක් ගන්න පුරුදු කරන්නේ. පොඩ්ඩ ඉන්නු තාත්තේ. ඌට ඉතින් අලුතෙන් පුරුදු කරන්න දෙයක් නැහැ. පිරිමියෙක් නම් ඉතින් ජැක් ගන්න දන්නවා ඇති. වාහනයකුත් තියනවා කිව්වනේ ඌ ජැක් ගහයි. මේ මම යනවා පරක්කුල දැන්. දවල් කෑමට එනවා කිව්ව මිනිහා තාම නැහැනේ. එනවා එනවා එනවා. අර ඈ කවුද එනවා? කවුද?
හැබැයි තාත්තේ එන විදිහෙන් නම් මනමාලෙක් වගේ නෙමෙයි තාත්තේ. මූද මල් දුන්නින් වැඩි ඉලන්දාරිය. මල් දුන්නින් කොහමද මුකි දුණු කැඩිච්ච එකෙක් එනවා වගේ පේන්නේ. ආයිබෝන් ආයිබෝන් කවුද මේ ප්‍රියංවදාලා ගෙදරද? ඔව් එන්න මේ ඉන්නේ ප්‍රියංවදා. මම එයාව හදා වඩා ගත්ත පියා. කවුද ඔයා? මං එයා. කවුද? මම සුදර්ශන. සුදර්ශන නුවර පිළිමතලාවේ අර පිත්තල පහන් හදන මේ පැත්තේ. ඔයා තාත්තේ ඈ සීයා. එයා කිව්වේ? එයා කිව්වේ මල් දුන්නු. මේ එයාද? ඔව් මං එයා. මේ තනියෙන් ආවේ? ඈ තනියෙන් ආවේ? ඔව් මං තනියෙන් ආවේ. මේ වාහනේ නෙමෙයි ආවේ? වාහනේ තමයි අර තියෙන වාහනේ. එහෙනවත් වෙලා. ඔව් ඇයි අනේ වාහනේ ඉන්නේ මෙච්චර ළඟේ? අනේ එනකොට කරදර ගොඩාක් සිද්ධ වුණානේ. ඒ මොකද්ද? මම ගමන පටන් ගන්නකොටම වහින්න පටන් ගත්තා. ඇත්තට මොකද ඉතින් වාහනේ නෑවිලා තියෙන්නේ. ඒ වුණාට වාහනේ තමයි කඩු ගන්නව බස්සන්න බෑ ලිස්සන්න ගත්තා. ඇයි මොකද වාහනේ ටයර් වල කට්ට නැද්ද? ගන්නකොට තිබුණා. දැන් කට්ට නෑ නිකන් තට්ට වැදිලා. අපේ තාත්තගේ වගේද? ඇයි? ඇයි ඔයගොල්ලගේ තාත්තගේ තට්ටෙත් ගන්නකොට කට්ට තිබුණා? කඩු ගන්නාව හිමීන් හිමීන් බැස්සුවා. බස්සල මාමේ මාව නැල්ලට එන්න කොටම ඉස්සරහා පැත්තේ රෝදක හුලන් ගියානේ. ජැක් එක තිබුණනේ මම ජැක් එක ගහුවා. මං කිව්වේ ජැකෙක් ගහලා ඒක හදාගෙන කෑගල්ලට එනකොටම පස්ස පැත්තේ රෝදෙකක් තුලන් ගියානේ. අයියෝ ඊට පස්සේ ඒකත් හදාගත්තා. ඒකත් හදාගෙන වරකපොලට ආව හයියෙන්ම. මෙන්න එතකොට වරකපොලදී ඉස්සරහ රෝදෙක ආයි හුලන් ගියානේ. ඉතින් මම බොහොම මාරෙන් හදාගෙන නිට්ටඹුවටත් ආවා. නිට්ටඹුවේදී පිටිපස්සේ අනිත් රෝදෙත් තුලන් ගියා මාමේ. යකෝ වාහනේ රෝද හතරේම හුලන් ගිහිල්ලානේ. හතරෙමනේ මේ පහේම. ඈ පහේම වාහනේ ළමයි රෝද හතරනේ තියෙන්නේ. ඇයි ස්පයිවිල් එක? අපරාධ කියන්නේ බෑ මාමේ යක්කලදී ඒකේ තුලන් ගියා. ඇත්තද? කඩවද කිරිබත් ගොඩ හරීදී මුකුත්ම ගියේ නැද්ද? නෑ එතකොට යන්න තියෙන ඔක්කොම ගිහිල්ලා ඉවරයි එහෙනම් ගියා. මුකුත් තිබුණ නෑ ඉතුරු වෙලා. හරි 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 හරි. කමන්නේ කමන්නේ. දැන් මේ ළමයා කොහෙද රැකියාව කරනවා කිව්වේ? අධ්‍යාපන ශිෂ්‍යයන සම්බන්ධයක් කියලා කිව්වා. ඔබ කටවක් නිකන් හුඹෙන් නෙමෙයිනේ ඇහුවේ. පොඩ්ඩ හිතව්. මේ දැන් ළමයෝ මේ අධ්‍යාපන ශාස්ත්‍රයට සම්බන්ධ මොන වගේ රැකියාවක්ද කරන්නේ? මං ස්කූල් වෑන් එකක් දුවනවනේ. ඔව්. ඈ? ඒ ස්කූල් වෑන් එකක් දුවනවා? ඔව්. එහෙනම් අර මට කිව්වේ අධ්‍යාපන ශාස්ත්‍රයට සම්බන්ධ එකක් කියලා මට කිව්වේ. ඉතින් ළමයා ස්කූල් වෑන් එකක් දුවනවා කියන්නේ කෙලින්ම අධ්‍යාපන ශාස්ත්‍රයට සම්බන්ධයිනේ. ඒ කොහොමද? ඒ කොහොමද කියන්නේ දැන් බලන්න මං වෙලාවටම ළමයි ටිකව ස්කූල්ට ගෙනිච්චේ නැත්තම් මොකද වෙන්නේ? එදා නුන්ගේ අධ්‍යාපනයේ අඩාලයිනේ. ඒකනේ. හරි හරි හරි. ඒක තමයි ඇත්ත තමයි. දැන් ළමයෝ ඔය තට්ට පෑදිච්ච කට නැති ටයර් වලින් මේ ඉස්කෝලේ ළමයින් වෙලාවට එහෙම ගෙනින් බස්සන්න පුළුවන්ද? ඔව් ඉතින් හුලම් බැස්සේ නැති දවසට පුළුවන්. එතකොට හුලම් බැස්ස දවසද? බැස්ස දවසේදී උන්ටත් හුලම් තමයි. හරි හරි හොඳයි අපි දැන් කතා කරන්න පුළුවන්. මේ ළමයාට බඩගිනිත් ඇතිනේ. මේ කන්න මොන හරි ලෑස්ති කරපන්. එපා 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 බොහොම ස්තුතියි. නෑ නෑ එපා. නෑ නෑ එපා. මං අර ටයර් ගලවන තැන්වලදී බඩට පොඩි පොඩි දේවල් දාගත්තා. එහෙම පොඩි පොඩි දේවල් කාලා හරියන්නේ නෑනේ. දවස බඩගිනි තියෙනවා. පොඩි දේවල් නෙමෙයි මම කෑවේ. එහෙනම් මාවනැල්ලෙදි කෑවා මෙන්න පැණියාප්පගේ සයිස් එක. පැණියාප්ප දෙකක් කෑවා මාවනැල්ලෙදි. ඉතින් මාවනැල්ලෙ කාපුවා දැන් ඉවරයිනේ. නෑ ඉතින් මාමේ කායක කෑගල්ලට එනකොට පිටරාප්ප දෙකක් කෑවා. මොකද බඩද්ද? ඔව් වරකපොලිදි තව ප්ලේන් ආප්ප දෙකකුත් කෑවා. නිට්ටෙපෙදි අප්ප කියක් කෑවද? නිට්ටෙපෙදි අප්ප ගන්න ගියාම කඩේ එකක ගෝනේ අප්ප ඉවරයි කියලා. ඔකට හොඳ වැඩක් කරනවා කියලා එහා කඩේට ගිහලා කොත්තු රොටියක් කෑවා. දැන් නම් කන්න බෑ මෑම් බොහොම ස්තුතියි. කෑම නෙමෙයිනේ වැදගත්. නේ? අපි දැන ඇඳෙන ගැනීමනේ වැදගත්. අපි කතා බහ කරමුනේ. ඇත්ත වශයෙන්ම අපි කට්ටියට කියන්නත් එපේ. ඔව් ඔව් ඔව්. ඇත්තටම දරුවෝ ඈ මං
මේ දරුව හදාගත්තේ. ගෑණියෙකුත් නැතුව මේ දරුව මෙච්චර කල් හදාගත්තේ. ගෑණියෙක් නැතුව මෙච්චර ලොකු කරගත්තේ මේ දරුව. මොකද මම මේ කතාවේ තේරුම? ඇයි? මම මේ ඇහුවමයි ගෑණියෙක් නැතුව මිනිහෙක් තනියෙන් දරුවෙක් හදනවයි කියලා. අනේ මාමේ මට කියලා දියංග කොහොමද ඒක හැදුවේ? ප්‍රයෝජනවත් වෙන්නේ නේ. මට කියලා දෙන්න තිබ්බා කෙල්ල නැත්තම් මෙතන. මේ ළමයෝ මම කිව්වේ මේ මේ කෙල්ලව ඉපදෙනකොට උන්ගේ අම්මා පුංචි දවස්වලම නැති වුණා කියලා. ආ ඒක මිසක් මං හිතුවා මේ වෙන දෙයක් කියලා. අයියකෝ මං බැලුවා කොහොමද එහෙම වෙන්නේ කියලා. මේ තාත්තේ. ඈ? මේ තාත්තේ. මොකෝ? මෙයා හරියන්නේ නැහැ තාත්තේ. මෙයාත් ගියොත් මට වෙන්නේ හැමදාම උලන් යන ටයර් මාරු කර කර ඉන්න එක තමයි. පොඩ්ඩක් හිටපන් පොඩ්ඩක් හිටපන් හදිස් වෙන්න එපා. නෑ නෑ නෑ. මම යවන්නේ යවන්නේ නෑ නෑ පොඩ්ඩක් හිටපන්කො කරුබේ වෙන්නේ නැතුව පොඩ්ඩක් හිටපන්කො පොඩ්ඩක් කොහොමද මොකද කියන්නේ කැමතිලොද මේ තාම නෑ ඉතින් මේ අපි අර කතා කර කර ඉමු කියලා තමයි කියන්නේ විතරයි ඇත්තම ඇත්තම කියනවා නම් මාමේ මං අද තමයි මනමාලියෙක්ව දැක්කේ ඈ ඇත්ත ඒ කියන්නේ ඔයා මීට ඉස්සෙල්ල මනමාලිය බලන්න ගිහිල්ලාම නැද්ද ගිහිල්ලා තියෙනවා ඒ වුණාට දැක්කේදනේ දැකලා නැහැ මීට කලින් ඒ මොකද ඇයි ඉතින් මං යනකොට හැමදාම පරක්කු වෙන්නේ මනමාලියෝ ගිහිල්ලා ඕ. ඒ ඉතින් මං අර වාහනේ දුර ගමනක් යන්නම් බෑ මාමේ. රෝද එක දෙක හුලම් බහිනවම තමයි. ටයර් වල කොකක් හරි. ඔව් ටයර් වල අප්සෙට් එකක් වෙන්නේ නැති නේද? ටයර් වල අප්සෙට්. නෑ නෑ. ගාන හුලම් වල අප්සෙට් එකක් වෙන්නේ නැති. ඒකනේ බහින්නේ. මේ තාත්තේ මේ ඈ මූව හරියන්නේ නෑ. මූට හොඳ හුලම් පොම්පයක් බඳලා දෙන්න. බයින බයින වෙලාවට ගහ ගහ ඉන්න මම නම් දෙන්න හදන්නේපා. ඩක් හිතපන්කෝ පොඩ්ඩක් හිතපන්කෝ මෙතෙන්ට වෙලා මම කිව්වනේ ඔබට හැම දෙයකටම පයින් එපා කියලා පයින් නැතුව පැනලා දෙන්න නැතුව හිතා. අනේ තාත්තා දෙන්නකෝ පැනලා දෙන්න. නෑ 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 මුකුත් කිව්වේ නෑ. යන්නකෝ. මොකද කියන්නේ? දුවේ හදිස්සි ගන්නනේ. ඔව්. ඉක්මන් කරනවා කියනවාද? ඔව් මේ. මේ ඇත්ත ඇත්ත මට ඇහුණා මොකද්ද අර හැමදෙස්සෙම ගහ ගහ ඉන්න පුළුවන් කිව්වේ? නෑ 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 නෑ. එහෙම කිව්වනේ. නෑ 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 එහෙම දෙයක් කිව්වා. ඇයි තාත්තා මං කිව්වේ අර? පටවගෙන හිටපන්. නෑ නෑ ඒ නිකයි කියවුණා එහෙම දෙයක් ඒ අවුලක් නෑ ඒක ප්‍රශ්නයක් නෑ අවුලක් නෑ මාමේ මටත් පුළුවන් අවුලක් නෑ ඈ ඔව් අපේ પરම්පරාවේ හැම පවුලකටම ළමයි 10ක් 15ක් ඉන්නවා දැන් අපේ පවුලම 14 දෙනෙක් ළමයි ඔව් ඔයාලා ළමයිගේ පවුලේ ඔව් සෙල්ලම්ද නේද මාමේ ඒක ඉතින් අහන්න ඕනේ අම්මගේ නියම අපච්චිගේ නියම තමයි මොකද මාමේ සෙල්ලම්ද කියලා නෑ ළමයි දැන් මේ ඇත්තටම මේ තාත්තා වෙන මොකුත් රස්සාවක් කළේ නැද්ද ඔය සෙල්ලමට අමතර? කළා කළා. කළා. අපේ අප්පච්චිගේ රස්සාවකින් ගොවිතැන් කිරීමනේ. ආ ඒක හොඳ එකක්. ඕ හරි ගෞරවයක් තියෙනවනේ. ඔව්. ඔව් අප්පච්චිගේ වැඩේ දවස් ඉස්සෙම කොටන එක. ඔව් ඔව්. පවුලේ විස්තර අහපුවාම තේරෙනවා අප්පච්චි කොටන්න දක්ෂයි කියලා. ඔව් ඔව්. අප්පච්චි කොටනවා පුතා උලන් ගන්නවා. අනේ මේ තාත්තේ මේ මේ තාත්තේ මේ ඉන්න තාත්තේ මේ තාත්තේ මේ මුව යන්නේ කියන්නේ තාත්තේ මූට මුව හරියන්නේ අපි වෙන කවරි බලමු තාත්තේ පොඩ්ඩක් හිතපන්කෝ හදිසි වෙන්නේ නැතුව මම කිව්වනේ සරේ ගෑනුක හිතපන්කෝ වෙන වෙන දක්ෂතා මොනවද තියෙන්නේ කියලා පොඩ්ඩක් බලමුකෝ ගෑ ඇටි බැලුවම් පේන්නේ නැද්ද මූට මොකද පොඩ්ඩක් මේ අපි මේ කතා කළේ මේ ඔය ළමයාට දැන් වෙන මොකුත් නැ විශේෂ කුසලතා සංගිවිමු දක්ෂතා හැකියාවන් තියෙනවා ආ ඔය මං කියන්නේ උඹට හැබැයි ඉතින් ඒවා දක්ෂතා කියලා බෑ ඒවා විනෝදාංශ කියලා තමයි අපි හඳුන්වන්නේ කියන්න බලන්න පුතේ දැන් විනෝදාංශ වශයෙන් මම කරනවා පොත්පත් කියවනවා හොඳයි පුවත්පත්ත් කියවනවා හොඳයි මල් හිටවනවා හොඳයි ගොම හැඳිනවා ගොම හැඳින්නේ මොකද අයි මල් වලට දාන්න හොඳයි එතකොට මුද්දර එකතු කරනවා හොඳයි ගුවන් විදුලියට සවන් දෙනවා ගීත ගායනා කරනවා පෑනේ මිතුරු ගීත ගායනා කරනවා ඔව් පුළුවන් පොඩි කැලක් කියන්නකෝ අනේ බෑ අනේ අනේ බෑ තාත්ත පොඩි කැලක් කියන්නේ දැන් කියන්න බෑ ළමයාගේ හිත සන්තෝෂ කරන්න අනේ බෑ මම පුරුදු වෙලා ආවෙ නෑනේ කියන්න බෑ පුරුදු වෙන්න දෙයක් නෑ මෙතන මොකද ස්ථා තරගයක් නෙමෙයිනේ ළමයෝ පොඩි කෙල්ලගේ හිත ගන්න ස්ථා තරගයක් නම් කියන්න තිබුණ බා මේ මොකද හලෝ මේ කියනවා හලෝ සින්දුවක්වත් කියන්නේ මොන මගුලද තාත්ත මොකද සින්දුවක්වත් කියන්නේ දෙන්නේ මොකද මේ මං කිව්වේ ඒකනේ පොඩ්ඩක් කියනවා ඉස්සරහට එන්නකෝ ඉස්සරහට එන්නකෝ එන්නකෝ බය කරන්න එපා මම මිනිස්සුන් ඕම වලමවගේ මුණේ හැටි එනං එන එන මං කියන්නද? ඔව්. දුවට කේන්තියයිද? නෑ නෑ. ආ එන මං කියන්නද? ඔව්. යුද්ධයට ගිය සොල්දාදුවෙක් තමන්ගේ අම්මා ගැන කියපු සින්දුවක්. අන්න හොඳයි. හරි. හරි කියන්න. කියම්. කමක් නෑ නේද? හරි කියන්න කියන්න. හරිම හැංගීම් බරයි. හොඳයි කමන්නේ කියන්න. ටරනනනනනනෙ. ටරනනනනනෙ. ටරනනනනනනෙ. ටරනනනනනනෙ. මා ආදරණීය මගේ අම්මට හුඩු හුලම් බහැර